අපේ database management system subject එකේ question set series එකේ question set 25 එක තමයි මේ තියෙන්නේ. ඒතර මේකෙත් තියෙන කලින් question set වල වගේම මේ දීලා තියෙන ප්‍රශ්න හතරට අදාළ queries ලියා ගන්න එක. අපි බලමු Heidi software එක open කරගෙන. මුලින්ම අපෙන් අහලා තියෙන්නේ first term එකේ mathematics subject එකට අදාළ average එක කීයද කියලා. ඒකට අදාළ query එක තමයි මේ තියෙන්නේ. ඉතින් අපි මෙතන select කරන query keyword එක use කරලා තියෙනවා. ඊට පස්සේ අපි average avg කියන function එක use කරලා තියෙනවා. මේකෙන් වෙන්නේ average මේක ඇතුලේ තියෙන column එකේ average එක ගන්න එක. ඊට පස්සේ අපි from කියලා අපේ table එක specify කරගෙන තියෙනවා. ඊට පස්සේ අපිට condition එක දෙන්න ඕනේ. අදාළ subject table එක exam term table එකයි join කරගෙන තියෙනවා. ඊට පස්සේ condition එක දාලා තියෙනවා term name එක first term විදියට subject name එක mathematics විදියට. අපි මේක run කරගත්තාම මේ විදියට අපිට first term එකේ mathematics subject එකේ average mark එක මේ විදියට අපිට බලා ගන්න පුළුවන්. එතකොට අපෙන් දෙවෙනි question එක විදියට අහලා තියෙන්නේ second term එකේ සිංහල language එකට ගත්ත average mark එක. ඒකෙත් අපි කලින් use කරපු query එකම තමයි වෙනස් වෙන්නේ අපේ condition එකේ term name එක second term විදියට subject name එක සිංහල literature විදියට අපි මේක run කරගෙන බලමු. එතකොට මේ විදියට අපිට සිංහල language එකට second term එකේ average mark එක මේ විදියට බලා ගන්න පුළුවන්. එතකොට අපෙන් තුන්වෙනි question එක විදියට අහන්නේ 2027 10 වෙනිදා තිබ්බ exam එකේ සචිත්‍ර වික්‍රමසිංහ කියන student සියලුම subject වලට ගත්ත marks වල average එක ඒකට දාලා query එක තමයි මේ තියෙන්නේ. මේකෙදිත් අපි average කියන function එක තමයි use කරලා තියෙන්නේ mark කියන column එකට අදාළව. ඒක මේකෙදිත් අපි student exam mark record කියන table එකම තමයි use කරලා තියෙන්නේ. ඒක මේකෙදි අපි subject exam term කියන table දෙකට අමතරව student කියන table එකත් join කරගෙන තියෙනවා අපිට condition එක student ගේ details filter කරගන්න ඕනේ හින්දා ඒකල් අපි condition එක දීලා තියෙනවා exam term date එක 2027 10 කියලා student ගේ first name එක සජිත්‍ර කියලා last name එක වික්‍රමසිංහ කියලා අපි මේක run කරගෙන බලමු. ඒතර මේ විදිහට අපිට සජිත්‍ර වික්‍රමසිංහ කියන student ගේ 2027 10 තිබ්බ exam එකේ සියලුම subject එකට අදාළව average mark එක මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. එතකොට අපි last question එක විදිහට අහලා තියෙන්නේ first term එකේ class 11 එකේ ඉන්න students ලගේ students ලා සියලුම subject වලට ගත්ත marks ascending order එකට ගන්න කියලා. students ලගේ details එක්ක ඒකට දාලා query එක තමයි මේ තියෙන්නේ. ඉතින් අපි මේකෙදි මුලින්ම අපිට එන්න ඕනි select කරගන්න ඕනි columns ටික දීලා තියෙනවා මේ විදිහට. ඊට පස්සේ අපි student exam mark record කියන table එකෙන් තමයි අපිට එන්න ඕනි. ඒකල අපි මේ table එකට join කරගෙන තියෙනවා subject table එක, exam term table එක, student table එක, class table එක. ඒකල අපි condition එක දීලා තියෙනවා class name එක 11A කියලා, exam term name එක first term විදියට. ඊට පස්සේ අපිට මේක කියලා තිබ්බේ ascending order එකට හදන්න කිව්ව නිසා අපි order by කියලා keyword එක use කරලා තියෙනවා. ඒකල අපිට order වෙන්න ඕනි column එක දීලා තියෙනවා. අඩු එකකින් ඉඳන් වැඩි එකට වෙන්න order වෙන්න ඕන නිසා අපි sending කියන keyword එකට ASC කියලා use කරලා තියෙනවා. අපි මේක run කරගෙන බලමු. එතකොට මේ විදිහට අපිට first term එකේ 11A class එකේ ඉන්න students ලගේ subject ගත්ත marks මේ විදිහට අපිට ascending order එකට බලා ගන්න පුළුවන්. මේ විදිහට තමයි අපි question set 25 එකකට answers හදාගත්තේ. question set 26 එකත් එක්ක හම්බෙමු.